අපේ පුංචි ඔයාට බන් දාන්නයි හදන්නේ. දෑවැද්දි ආච්චි අපේ අම්මත් එක්ක කතා කරලා තියෙන්නේ. මට අර පුංචි කියන්නේ සිඟිති? මට පුංචි කියන්න ඉන්නේ එයා විතරනේ. ආ අර අරන් දෙනවා කිව්ව ඒවා හවසට අරන් දෙන්න ඕනේ. මං එනවා ඈ. නෑ ඒ අපේ මදර බං මොකද්ද බං ඒ පාර කරන්න යන බනානා ෆ්ලවර් එක? නෑ අවුලක් නෑ සිඟිති නරක නෑ. මේ උඹ ගනින්කෝ ගඟුලි කලගුලිට කෝල් එක. අර අනේ බං මට නම් බං මේ විලේජ් එකට ගෑවිච්ච රිලෙවෙක්වත් එපා බං. හරි හරි ඉඳහන්කෝ ඉඳහන්. යකෝ විලේජ් එකේ හරි මොන තූත්ති කුඩියෙන් හොයාගත්තත් ගෑනු ගෑනුමයි. ඒක වෙනස් කරන්න බෑ ඉඳහන්කෝ. අම්මා ආවම පොඩ්ඩක් මං අහලා බලන්න. නෑ ඉතින් බං. ඔය කියන විදියට සඳුනා සඳුනා කියන්නේ සඳුනාගේ පුංචි සිඟිති නම් උඹට අකමැති වෙන්න හේතුවක් නෑ. පිස්සුද? දැන් උඹත් මොකක් හරි දෙයක් ගැන හිතන්න එපා ඒවා. සිඟිති නරක නෑ. වේදනාව පාව ගියා වාසනාව ආවා ගියා. මිනිස් වෙසින් ළඟින් උන්නු වන පුරුෂයෝ යාල ගියා. මල පනිනවා වැල මැරෙනවා අද අදිනවා හෙට අදිනවා අනිද්දාට විස්සි කරනවා. රුක්මනී මොඩල් වණ්ඩිය අදටත් මාකට් වටිනවා. පෙන්නුවාට වැඩ ගෙම්බගේ නෑ හැඩ. උන් ගැව්වත් මට මඩ මං ඇරිය ගඩොල් කඩ. චූටි කුරුල්ලෝ මරන්න ආටි ඕනේ නෑ. හාල් මැස්සෝ සාලයෝ පව් ඔලු කඩන්නේ නෑ. ඊයේ ගාපු බඩු ටික නම් තාම මැස්සේ නෑ. ලෝකෙත් දෙවනි අදියර නම් බොරු කරන්නේ නෑ..